ඔයාගේ ජීවිතේ මොනවා හරි හොබි එකක් තියාගන්න. ඒක ඔයා ආසාවෙන් කරන ඕනම දෙයක් හෝ දේවල් කීපයක් වෙන්න පුළුවන්. ෆිල්ම් බලන්න, සින්දු කියන්න, සින්දු අහන්න, මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් එකක් ප්ලේ කරන්න, චිත්‍ර අඳින්න, ට්‍රැවල් කරන්න, එහෙම නැත්නම් ජිම් යන්න, ෆැෂන් කරන්න, යාළුවෝ හම්බෙලා කතා කරන්න, මේ කියපු නොකියපු ඕනම දෙයක් වෙන්න පුළුවන්. හැබැයි ඒක ඔයා ආසාවෙන් විනෝදෙන් කරන්න ඕනි. ඔයා මොන වයසක හිටියත්, මොන රැකියාව කළත්, මොන තත්ත්වෙ හිටියත් ඒවා අතැරලා දාන්න එපා. මොකද ජීවිතේ හැමදාම එකම විදියට ගලාගෙන යන්නේ නෑ. ජීවිතේට එනවා දරාගන්න බැරි තරමේ අමාරු දවස්. කොහොමටවත් විසඳ ගන්න බැරි, කාටවත් කියලවත් හිත හදාගන්න බැරි ප්‍රශ්න. අන්න ඒ දවසට ඔයාට පුළුවන් ඔයාගේ ලෝකෙ ඇතුලේ ඒ ප්‍රශ්න තනියම දරා ගන්න. තනියම හිනා වෙන්න. කවුරු මොනා කිව්වත් කොහොම හිතුවත් ඔයාට පුළුවන් මනසින් වැටෙන්නේ නැතුව මනස ශක්තිමත්ව තියාගෙන ඉන්න. ඉතින් ජීවිතේ පර්ෆෙක්ට්ම පුද්ගලයෙක් වෙන්න ට්‍රයි කරනවා වෙනුවට හිත සතුටින් ඉන්න පුළුවන් කෙනෙක් වෙන්න ට්‍රයි කරන්න..